දඟකාර හැඩකාරියක් වූ නිරෝෂා පෙරේරා ගැනයි දැන් අපි කියන්න යන්නේ. හොඳයි. රූපවාහිනීන් ඔබේ ආලින්දයට පැමිණි ඇය කටකාරය, කෙලි ලොල්ලිය, විටෙක දඟකාරය, ඇඳුමින් පැළඳුමින් කතාබහෙන් කටපුරවාගත් ලෙන්ගතු සිනහවත් සමඟ මතකයේ හැඳුනු නිරෝෂා පෙරේරාව හඳුන්වා දීමට තවත් කරුණු අවසි නැත. නිවේදිකාවක් ලෙසින් ඇයව හඳුනාගෙන සිටියත් නිරෝෂා අද වෙන විට එම වෘත්තියට අමතරව මනස සූපත් කරන මනෝවිද්‍යා උපදේශිකාවකි. එමනක් නොව ඉන්දියාවේදී යෝග ශිරෝමණී පදවියෙන්ද පිදුම් ලබා ඇති දක්ෂතා රැසකින් පරිපූර්ණ යෝතයකි. මේ ඇයත් සමඟ කරපු සංවාදයේ උපුටා ගැනීමයි. නිරෝෂා ලස්සනට ඉන්න මොනවද කරන්නේ? මුකුත් විශේෂයෙන් කරන්නේ නැහැ. සතුටින් ඉන්න එක තමයි මම හිතන්නේ. මගේ නිරෝගීකමේ රහස ඔබ ඔය කියනා ලස්සනත් මාතුලින් මතුවී ඇත්තේ එම නිසයි. හැමදාම සතුටින් ඉන්න පුළුවන්ද? ඇයි බැරි? අපි හැම වෙලෙම අපේ සතුට තීරණය කර තියෙන්නේ වෙන අය මතට. තමන් තබා ගැනීමේ වගකීම පැවරෙන්නේ තමන්ටමයි. අයමාව සතුටින් තියයි, මෙයාමාව හිත නොරිද්දවයි කියලා හිතාගෙන ඉන්න අයට විරුද්ධව ලැබෙන ප්‍රතිචාරයන්ට ක්ෂණිකව මුහුණ දෙන්න බැරි වෙනවා. ක්ෂණිකව අපි කලබල වෙනවා, හඬා වැටෙනවා, දුක් වෙනවා. අපි දන්නේම නැතුව අපේ සතුට ගිලිහිලා ගිහින්. හිත සතුටින් තියාගන්න ඔබ මොකද කරන්නේ? කාමත්වත් යැපෙන්නේ නැතුව ඉන්න උත්සාහ ගැනීමයි ප්‍රධානම දේ. ඊට අමතරව පුළුවන් හැම වෙලාවකම මෛත්‍රී භාවනා වඩලා සියලු සත්වයන්ට මෙත් වැඩීම මගේ ජීවිතයේ කොටසක්. හිස්සුවපත් කරන්න පුළුවන් දිව්‍ය ඖෂධයක් මෛත්‍රී භාවනාව. අනිත් දේ තමයි සම්මා දිට්ඨියෙන් ජීවිතය දෙස බලන්න පුරුදු වෙලා ඉන්න එක. නිවර්දි දැක්මක් අපි හැමෝටම තිබිය යුතුයි. එවිට ජීවිතය හරිම සරලයි, ඒ වගේම සැහැල්ලුයි. කාන්තාවකට ලස්සන වැදගත් කියා ඔබ විශ්වාස කරනවද? ලස්සන කියන වචනය තීරණය වෙන්නේ සාපේක්ෂව නේද? ඒ නිසා මම කැමති රූපය කියා එය හඳුන්වන්න. අපේ රූපය කෙනෙකුට වැදගත් වෙන්නේ අපි ජීවත් වෙන විදිය අනුව කියලායි මට හිතෙන්නේ. අපි සමාජයට වැඩදායී විදිහට ජීවත් වෙනවා නම්, අපි හැමෝටම ආදරය කරනවා නම්, අපිව සුන්දර මතකයක් ලෙසින් අනිත් අයගේ මතකයේ රැඳී. පුද්ගලයෙකුට අප දක්වන කැමැත්ත අකමැත්ත මතත් අපගේ ජීවිතයේ බොහෝ සෙයින් වෙනස් වෙයි. කෙනෙකුට සුන්දර රූපයක් ලැබෙන්නේ පෙර පින නිසා, ඒ වගේම ජානමය හේතුත් ඒට බලපානවා. තරුණකම රැකගැනීමේ රහස මොකද්ද? මා හිතන්නේ ඒ පෙර පිනක්. එහෙම නැතුව තප්පරයක් ගානේ වයසට යන මේ හැම ඇදලා බැඳලා තියාගන්න මම මුකුත් කරන්නේ නැහැ. අපිට එහෙම කරන්නවත් බෑ. පොඩ්ඩක් හිතන්න. බිලිඳකව උපන් අපේ හැම ළමා අවදිය වෙනකොට පිනුම වෙනස්. නව යෞවන විය පහුවලා තරුණ වෙනකොට රූපය ලැබෙන්නේ තවත් පිනුමක්. මැදි වයසේදී මහලු වියේදී තවත් පිනුමක්. ඒ විතරක් නෙමෙයි. අපි නිරෝගීව ඉන්නකොට තියෙන පිනුම නෙමෙයි රෝගී වුණාම තියෙන්නේ. මේ තරම් වෙනසක් අපේ හැමේ සිද්ධ වෙනවා. වර්තමානයේ බොහෝ දෙනෙක් රූපේ ලස්සන කරන්න බොහෝ දේ කරනවා. ඔබ ඒවා අනුමත කරනවද? කොහෙත්ම නැහැ. ඔච්චර දේවල් කළත් මිනිස්සුන්ගේ ලොකු වෙනසක් ඇති වෙලා තියෙනවද? නැහැ නේද? සම පැහැපත් කෙනෙක් අරන් මම මේවා බීලා හැම පැහැපත් උනේ කියලා සල්ලි දීලා කියලා මුදල් හම්බ කිරීමයි බොහෝ නිෂ්පාදන වලින් සිද්ධ වෙන්නේ. උපදින්ම කොණ්ඩෙ දිග කෙනෙක් සල්ලි දීලා අරවා මේවා ගාලා මේවා බීලා කොණ්ඩෙයාවා කියලා ප්‍රසිද්ධ කරනවා. පොඩ්ඩක් හොයලා බලන්න, ඔය කියන දේවල් ඇත්තටම නිෂ්පාදන වෙනුවෙන් පිණී සිටින්නේ, භාවිතා කරන්නේ වෙන කෙනෙක්. අනුකරණය කරන්න ගියෝ සිද්ධ වෙන්නේ අපි නොදනුවත්වම අපිටම හානියක් කර ගැනීම. ඇයි අපි නොවි වෙන කෙනෙක් වීමට අපේක්ෂා කරන්නේ? එය ගැඹුරින් අධ්‍යයනය කළොත් අනුකරණය මානසික ලෙඩක් හොඳේ. සුන්දර සිරුරක් තියාගන්න ඔබ මොකද කරන්නේ? මා නිලෙන වෘතිය අනුව ප්‍රියමනාප අයෙකු ලෙසින් සිටීම වැදගත්. ඒ නිසා මා නිතර වතුර ගොඩක් බොනවා. බඩගිනි වුණාම කනවා. තෝරලා බේරලා කන්නේ නැහැ. තියෙන දෙයක් කනවා. මා ඉන්දියාවේ යෝග ශිරෝමණී ලෙසින් පිදුම් ලබා සිටින්නේ ප්‍රසිද්ධියේ කතා නොකලත් දෛනිකව මම යෝග මෙඩිටේෂන් කරනවා. යෝග කියුසෙනින් බොහෝ දෙනෙකු සිතා සිටින්නේ ඇඟ හදාගන්න දෙයක් කියලා. නැහැ. යෝග විෂයක් ලෙසට ගැඹුරින් අධ්‍යයනය කළ ඇයිකු යෝගවලට ගොඩාක් ඇලුම් කරන්නේ ඒ භාවනාවක් ලෙසින් මනස සුවපත් කරන නිසා. ශාරීරිකව මින්ම මානසික නිදහස් බවක් යෝගවලින් නිරතුරුවම ලැබෙනවා. මේකක් දැම්මහම
ලස්සන වෙන්න පුළුවන්ද? මම මෙහෙම කියන්නද? ගොඩක් මේකප් දැම්මහම ගොඩක් කැතයි කියලා පේනවද නැද්ද? මේකප් දැමීමෙන් සිද්ධ වෙන්නේ අපිට තියෙන සුන්දරත්වය අපි නොදැනුවත්වම ගිලිහී යන එක. මම මගේ ජීවිතයේ අකමැතිම දේ තමයි මේකප් දාන එක. වෘත්තියේදී අවශ්‍යතාවය අනුව මේකප් කළත් රාජකාරිය නෙමූ වහාම ඒ සියල්ල ඉවත් කරනවා. සමට ආදරේ නම් බාහිර ආලේප වලින් තොරව සම නිදහසේ තබා ගැනීමයි වැදගත් වෙන්නේ. සුන්දරව ඉන්න මොනවද කරන්න ඕනේ? පිරිසිදු රෙදි කඩක කුණු ගෑවුනොත් අපි පිරිසිදු කාරක දාලා හොඳට හෝදලා ආයෙ තිබුණ තත්ත්වයටම පත් කරගන්නවා. අපි කරන්න ඕන අපේ හිත පිරිසිදුව තියාගන්න. හිත කිලුටු කරගන්න කෝපය, වෛරය, තරහව, තණ්හාව, ආසාව පුළුවන් තරම් අපේ ජීවිතවලින් අයින් කරන එක. මේවා අයින් කරගෙන බලන්න අපි දන්නේම නැතුව ලස්සන වෙන හැටි. බොහෝ දෙනෙක් ඔබව අනුකරණය කරන්න උත්සාහ කරනවා නේද? ඔව්. මාව හම්බෙලා සමහර ගැහණු ළමයි කියනවා අනේ අක්කේ මට ඔයා වගේ වෙන්න ඕන කියලා. මට ඔයා වගේ කිට්ටු එකක් තියාගන්න ඕන කියලා. ඇයි ඔයා මං වගේ වෙන්න හදන්නේ? ඔයා ඔයාම වෙන්න උත්සාහ කරන්න. ඔරිජිනල් කෙනෙක් විදිහට ඉපදිලා ඩුප්ලිකේට් කෙනෙක් විදිහට මිය යන්න ඕනේ නැහැ නේද? ඔබ කියූ යථාර්ථයේ සැබෑවක්. අවසාන වශයෙන් කෙනෙකුට ලස්සනට ඉන්න ඔබට කියන්න පුළුවන් මොනවද? ඕනෑම කෙනෙකුට ලස්සන වෙන්න පුළුවන්. පිරිසිදුකම තමයි අංග 1. පිරිසිදුකම රැකගන්න පුළුවන් නම් අපිට නිරෝගී ජීවිතයක් අත්පත් කර ගැනීම ගැටලුවක් වන්නේ නැහැ. පුළුවන් හැම වෙලාවෙම ස්වභාවික දේවල් වලට මුල් තැන දීලා වැඩ කරන්න පුළුවන් නම් ඒක හරිම වැදගත්. ම ආහාර පාන, බීම වර්ග ආදීන් මිදී ස්වභාවික දේවල් විශේෂයෙන්ම වතුර සහ තැඹිලි වතුර බොන්න. උෂ්ණාධික ආහාර පාන ගැනීම ශාරීරියට අහිතකර වන නිසා ඒවා අත්හරින්න. පුළුවන් හැම වෙලාවකම කාට හරි උදව් කරන්න. සියලු සත්වයන්ට මෛත්‍රී කරන්න. වරදීම හැම වෙලාවකම නිවැරදි කරගන්න උත්සාහ කරන්න. ජීවිතයේ යථාර්ථය තේරුම් ගන්න. එහිම ජීවත් වෙන්න පුළුවන් නම් ජීවිතය ඇත්තෙන්ම සුන්දරයි, ලස්සනයි. සංවාදී උපුටා ගැනීම අවසන්. හොඳයි ඉතින්, නිරෝෂා පෙරේරා කියන මේ ලස්සන වෙන අමුතුම විදිය ගැන ඔයාලගේ අදහසක් කමෙන්ට් එකක් දාගෙනම යන්න. ඒ වගේම මේ වගේ දේවල් දැනගන්න අපේ channel එක subscribe කරන්න මතක කරන්නත් එපා. ස්තුතියි.